ආසියානු කුසලාන තරගාවලියේ ඉන්දු පකිස්ථානයේ තරගය ගැන ආන්දෝලනාත්මක ප්‍රකාශයක් සිදු කර ඇත. ආසියානු කුසලාන තරගාවලියේ මූලික වටේ තරගයක් වුණු ඉන්දු පකිස්ථාන තරගයට වර්ෂාවෙන් බාධා සිදුව එය අතරමඟ නවතා දැමීමට සිදුවිය. නමුත් සුපිරි හතර දෙනාගේ වටේ පැවැත්වීමට නියමිත ඉන්දු පකිස්ථාන තරගයට පමණක් අතිරේක දිනයක් සම්බන්ධයෙන් මේ වන විට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සහ බංගලාදේශ ක්‍රිකට් ආයතනය සිය ස්ථාවරය පැහැදිලි කරමින් නිවේදනයක් සිදුකර තිබෙනවා. එළබෙන දාවනදා තරගයේ වර්ෂාවෙන් බාධා වුවහොත් තරගයට එදින නවතන ස්ථානයේ සිට අතිරේක දිනයේදී පැවැත්වීමට තීරණය කර තිබෙනවා. මුලින්ම මෙම තීරණයට ශ්‍රී ලංකාව සහ බංගලාදේශ ක්‍රිකට් ආයතනය විසින් අප්‍රසාදය පළ කර තිබෙනවා. නමුත් මේ වන විට සියලුම පාර්ශ්වයන්ගේ සාකච්ඡාවක අවසාන ප්‍රතිඵලයේ විදියට ඉන්දු පකිස්ථාන තරගය අතිරේක දිනයේ ක්‍රීඩා කිරීමට සියලුම වැඩ කටයුතු මේ වන විට සූදානම් කර තිබෙනවා.